මට ඩිස් කරනවා නම් එයා මේ ඉන්ඩස්ට්‍රි එකේ දෙයක් කරලා තියෙන්න ඕන මම රිප්ලයි කරනවා නම්. මට හිතුනොත් මෙයාට රිප්ලයි කරන්න ඕන කියලා මම රිප්ලයි කරනවා. උඹට තේරෙයි එකම වරදේ ස්මෝක් කවුද නරක යමක් මැරුණු තැනට උඹවත් දාලයි වහන වලට පවට දෙපණ ලාභිය උන්ට නැවත ඉපදෙන්න බැරි වෙන්න. මම රිහැබ් එකේ ඉන්න කාලේ දැනි දාපු එක එක පෝස්ට් එහෙම ඒ කියන්නේ ඒවා ගැන සහ මට එයාගේ වොයිස් රෙකෝඩ් එකක් අහන්න හම්බුණා. ඒ අයි ස්පිනුයි කතා කරන මේ වොයිස් රෙකෝඩ් එකක් එහෙම ලීක් වෙලා එහෙම ඇවිල්ලා මට අහන්න හම්බුණා. එයා ඒක කියන කතාව මට එච්චර සෙට් වුණේ නෑ. ඒ කියන්නේ එයා මට කියනවා මේ මගේ මූණට කෙල ගහන්න ඕනේ කියලා. ඒ වොයිස් රෙකෝඩ් එකේ තියෙනවා හේතුවක් නෑ. නෑ ඉතින් මං හේතුවක් නෑ නේ මම එයාව දන්නේ ඉකි ඉද්ද සමන් ගැට පිච්ච මල්වන් පැට පුප්පනවා පෙනෙ පිපිච්ච ගමන් ඒ සිඟිත්තො දඟලන්නේ අදින්නමයි දමිතිම ඉත්තොන්ව කපන හිතිච්ච ගමන් ඉල්ලි ලිප්පුණු හර කියය විද්ද තරම් එක තිබ්බ පැණි රහ තිත්ත රහ.